I-TEC Electronic channel එකත් එක්ක එකතු වෙලා අද hair washing machine එකක repair tips එකක් තමයි කියලා දෙන්න ලැස්ති කරලා තියෙන්නේ. බලන්න ඔයාලට මේ එන hum sound එක මේ hum sound එක නැති කරන්නේ කොහොමද කියලාත් අපි කියලා දෙනවා. ඒ වගේම මේකේ තියෙන ප්‍රශ්නයක් හිටපු ගමන් on වෙනවා හිටපු ගමන් on වෙන්නේ නැහැ. අන්න ඒ ප්‍රශ්නටත් ඉස්සෙල්ලම අපි මේ වීඩියෝ එකකින් කතා කරනවා. බලමු අපි මේ රිපෙයාර් එක කොහොමද කරන්නේ කියලා. අපි දැන් මේ ලෑස්ති කරලා තියෙන්නේ ස්පින් මෝඩ් එකට මාරු කරලා high speed section එකත් වැඩ කරනවාද කියලා චෙක් කරලා බලන්න. ඔයාලට washing machine එකක් රිපෙයාර් කරද්දී ප්‍රධාන වශයෙන්ම මට කියන්න ඕන wash cycle එක සහ spin cycle එක කියලා ප්‍රධාන කොටස් දෙකකට තමයි washing machine එක සියලුම කන්ට්‍රෝල් කරලා තියෙන්නේ. wash cycle එකක් පල්සේටර් එක වමට දකුණට දෙපැත්තටම කරකිනවා නම් wash cycle එක හොඳට වැඩ කරනවා. ඒ කියන්නේ පල්සේටර් එක දෙපැත්තටම left එකට right එකට දෙකටම කරකිනවා කියන්නේ මෝටර් එකේ දෙපැත්තටම කරකින සිස්ටම් එක. බලන්න මේක ස්පින් මෝඩ් එක මම චෙක් කරලා බැලුවා. ස්පින් මෝඩ් එකත් වැඩ කරා. wash එකත් කලින් මම චෙක් කරා. wash එකත් දෙපැත්තටම වැඩ කරා. right ඒ කියන්නේ මේ ඔප්ෂන් දෙක වැඩ කරනවා කියන්නේ අනිත් ඔප්ෂන් ටික අනිවාර්යයෙන්ම වැඩ කරන්න ඕන. ඒ කියන්නේ දැන් මොනම හරි error එකක් තියෙනවා නම් ඒ mechanical side එකේ හරි electronic side එකේ හරි signal output වල ඔය කියන ෆන්ක්ෂන් දෙක කියන්නේ ස්පින් මෝඩ් එකයි wash මෝඩ් එකයි දෙකම වැඩ කරන්නේ නැහැ. දැන් මම මේ වීඩියෝ එකේදී මේ දැන් මේ ක්‍රිස්ටල් එක තමයි රීචේන්ජ් කරන්නේ. ක්‍රිස්ටල් එක රීචේන්ජ් කරන්න හේතුව තමයි මේක හිටපු ගමන් වැඩ කරනවා කියනවා හිටපු ගමන් වැඩ කරන්නේ නැහැ කියනවා. ඒ කියන්නේ ක්‍රිස්ටල් එක ඔසිලේෂන් එක හරියටම සිද්ධ වෙන්නේ නැහැ. අන්න ඒ හේතුවට පිළියමක් විදියට තමයි මේ පවර්ස් මේ සිස්ටම් IC එක නැත්නම් programmable IC එකට අවශ්‍ය signals generate කරගන්න මේ ක්‍රිස්ටල් එක කියන එක අනිවාර්යයෙන්ම වැදගත් වෙනවා. අන්න ඒ නිසා අපි ක්‍රිස්ටල් එක නිසියාකාරව වැඩ නොකරයි කියන සැකේට අපි ක්‍රිස්ටල් එක රීචේන්ජ් කරනවා. මේ විදියට ක්‍රිස්ටල් එක වලට පහසුවෙන්ම රීචේන්ජ් කරගන්න පුළුවන් නැත්නම් යටින් ඕපන් කරගන්න සිද්ධ වෙනවා. එහෙම අවශ්‍ය නැහැ. උඩින් දාලා අපිට මේක රිපෙයාර් එක අවසන් කරන්න පුළුවන්. රිපෙයාර් එක අවසන් කරාට පස්සේ වලට ගම් පොඩ්ඩක් දාලා මේක සීල් කරන්න පුළුවන්. දැන් මේ ක්‍රිස්ටල් එක මාරු කරන්න එහෙම නැත්නම් ක්‍රිස්ටල් එක රීප්ලේස් කරන්න හේතුව තමයි මේක ඔන් වෙන්න අවස්ථාවක් හරියටම කියන්න බෑ. ඒ කියන්නේ සමහර අවස්ථාවකදී ඔන් වෙනවා සමහර අවස්ථාවකදී ඔන් වෙන්නේ නැහැ. අන්න ඒ හේතුවට පිළියමක් විදියට අපි ක්‍රිස්ටල් එක කියන එක සැක කරලා ක්‍රිස්ටල් එක රීප්ලේස් කරනවා. මෙතනදී ඒ කරන්නේ ක්‍රිස්ටල් එක රීප්ලේස් කරන එක. ඔයාලා බලන්න මම වීඩියෝ එකේ අනිත් කොටස් සම්බන්ධව කතා කරන්නම්. දැන් ඔයාලට මම කිව්වා ප්‍රධාන විදියට මේ washing machine එකක් චෙක් කරද්දී ප්‍රධාන කොටස් දෙකක් තියෙනවා ස්පින් සයිකල් එක සහ wash සයිකල් එක කියන එක. අන්න ඒ කොටස් දෙකම චෙක් කරොත් ඔයාලට මේකෙදි කියන්නේ wash එකේදී පල්සේටර් දෙපැත්තටම කරකිනවා කියන්නේ wash සයිකල් එක අනිවාර්යයෙන්ම එතනින් එහාට mechanical side එක හොඳයි කියන එක තීරණය වෙනවා. එතනින් එහාට ප්‍රශ්නයක් තියෙනවා ඉලෙක්ට්‍රොනික සර්කිට් බෝඩ් එකේ ප්‍රෝග්‍රෑම් ප්‍රශ්නයක් තියෙනවා. ස්පින් මෝඩ් එක වැඩ කරනවා නම් ඒත් එහෙමයි. ස්පින් මෝඩ් එක වැඩ කරනවා නම් මෙකැනිසම් එක ස්පින් මෝඩ් එකට හොඳට වැඩ කරනවා. ස්පින් වෙන්නේ නැත්නම් ඉලෙක්ට්‍රොනික සයිඩ් එකේ ප්‍රශ්නයක් තියෙනවා. අන්න ඒ විදිහට අපි වෙන් කරගන්නවා ඉලෙක්ට්‍රොනික සර්කිට් එකේ ප්‍රශ්න තියෙනවද? එහෙම නැත්නම් මෙකැනිකල් සිස්ටම් එකේ ප්‍රශ්න තියෙනවද කියලා. මෙතනදී අපි ක්‍රිස්ටල් එක මාරු කරලා හිටපු ගමන් ඔන් වෙන්නේ නැහැ කියන එක. දැන් ඔයාලා දැනගන්න ඕන. ඒ ඔන් වෙන්නේ නැත්නම් මෙකැනිකල් චෙක් කරලා හරියන්නේ නැහැ. ඔන් වෙන්න ඕන පවර් එක විතරයි. පවර් සප්ලයි තියෙනවා නම් ඔන් වෙන්න ඕන අනිවාර්යෙන්ම. ඔන් වුණාට පස්සේ එරර් කෝඩ් එක. දැන් මෙතනදී E6 කියන එරර් කෝඩ් එක එනවා. E6 කියන එරර් කෝඩ් එක ආවේ අපි මේකට සෙන්සර් සම්බන්ධ කරලා නැහැ. අන්න ඒ හේතුව නිසා තමයි සෙන්සර් සම්බන්ධ කරනකම් E6 කෝඩ් එක එනවා. E6 කෝඩ් එක අයින් කරන්න නම් අපි සෙන්සර් එක කනෙක්ෂන් දෙන්න ඕන. මෙතනදී
සිද්ධ වෙන්නේ. අන්න ඒ දේ සෙන්සර් එක නැතුව අපි PCB එක චෙක් කරනවා ඔන් වෙන්න. සමහර අවස්ථාවලදී ඔන් වෙන්නේ නැති නිසා ක්‍රිස්ටල් එක රීප්ලේස් කරලා බැලුවා. එතනදී තමයි මේකේ ක්‍රිස්ටල් එකේ ප්‍රශ්නයක් තියෙනවා කියන එක හරියටම අඳුරගත්තේ. දැන් මෙතනදී කරන්නේ ඔයාලට වීඩියෝ එක මුලදී අපි පොඩි හම් සද්දයක් එනවා කියලා ඔයාලට පෙන්නුවා. අන්නේ හම් ශබ්දය එන එකට තමයි මෙන්න මේ පිළියම කරන්නේ. මෙතන තියෙන්නේ කැපැසිටර් එකක්. මේ කැපැසිටර් එක හොඳ තත්ත්වෙන් තිබුණත් මේ කැපැසිටර් එකට නිසි දාරිත්‍ර අගයක්, ඒ කියන්නේ නිසි අගයක් ලැබෙන්නේ නැහැ. ඒ කියන්නේ මේකේ මට මතක විදියට තිබ්බේ 470 UF කියන එක. 470 UF එක මල්ටිමීටර් එකෙන් බැලුවට තිබ්බේ 10යි UF කියන අගය විතරයි. ඒ කියන්නේ UF අගය බැහැලා තියෙන්නේ, පිච්චිලා නෙවෙයි. අන්න ඒ අඩු වෙච්ච අගය නිසා තමයි මේ බසර් සවුන්ඩ් එකක් ආවේ. නිසියාකාරව වැඩ කරන්නේ නැහැ කියන එක. අන්න ඒ බසර් සවුන්ඩ් එක ඉවත් කරන්න තමයි මෙතන මේ කැපැසිටර් එක චෙක් කරේ. මම කොහොමද මේ කැපැසිටර් එකේ ප්‍රශ්නයක්ද කියලා වෙන් කරගත්තේ කියන එක අපි කතා කරොත් එහෙම ඔයාලා දන්නවා. මෙතනදී ඉලෙක්ට්‍රොනික සර්කිට් එකක් තියෙනවා. අන්න ඒ ඉලෙක්ට්‍රොනික සර්කිට් එකේ SMPS කොටසක් තියෙනවා. SMPS කොටසේ හරියට DC විදුලිය නිසියාකාරව වැඩ කරේ නැත්නම් මෙන්න මේ වගේ දෙයක් වෙන්න පුළුවන් කියන එක අපි නිගමනය කරනවා. හේතුව තමයි හරියට DC උනේ නැති වුණොත් ඉලෙක්ට්‍රොනික සර්කිට් එක වැඩ කරද්දී නිසියාකාරව වැඩ කරන්නේ නැහැ. ඒ කියන්නේ මේ කැපැසිටර් එකෙන් AC විදුලිය DC විදුලිය බවට පත් කරලා ඉලෙක්ට්‍රොනික සර්කිට් එකට ලබා දෙන්න ඕන. අන්න ඒ රාජකාරිය මග හරින නිසා තමයි අර විදියට හම් සවුන්ඩ් එකක් අපිට ජෙනරේට් උනේ. අන්න ඒ දේ අපි දැනගත්තේ මේකේ මේ හම් සවුන්ඩ් එකේ එන ටෝන් එකෙන් තමයි මෙතන DC වෙන්නේ නැති ප්‍රශ්නයක් තියෙනවා කියන එක අඳුරගත්තේ. දැන් කියන්න පුළුවන් DC වෙන්නේ නැත්තේ කොහොමද? මෙතන තවත් කැපැසිටර් එකක් තියෙනව නේද කියලා. මෙතන කැපැසිටර්ස් දෙකක් තියෙනවා. හේතුව තමයි මේකේ 12 වෝල්ට් සහ 5 වෝල්ට් කියන වෝල්ටේජ් දෙකක් හැදෙනවා. අන්න ඒ වෝල්ටේජ් දෙකට තමයි කැපැසිටර්ස් දෙකක් තියෙන්නේ. අන්න ඒ හේතුව නිසා තමයි එක සෙක්ෂන් එකක් හොඳට වැඩ කරලා අර සිස්ටම් කියන්නේ ඉලෙක්ට්‍රොනික ප්‍රෝග්‍රෑමබල් IC එකට අවශ්‍ය වෝල්ටේජ් 5ක විදුලිය ලබා දෙන කැපැසිටර් එකේ ප්‍රශ්නයක් තිබෙන තමයි හම් සවුන්ඩ් එකක් ආවේ. සුබ දවසක් හැම දිනාටම I-TEC Electronic සිංහල channel එකත් එක්ක එකතු වෙලා හිටියට මතක් කරනවා අපේ WhatsApp number එක 076යි 83 86 476 කියන අපේ WhatsApp number එකත්